පේනවනේ අපි හිටියත් නිකන් ගමේ කොල්ලෙක් විදිහට තා ඉන්නේ පේනවනේ. මේ කොණ්ඩේ නිකන් අර ලයිව් වලට එනකොට එහෙම කට්ටිය එනවනේ එක එක ඩිසයින් දාලා එක එක රමවන් දාලා එනවනේ. ඉතින් අපි නම් එහෙම නෑ ඉතින් හොඳේ. අපි නිකන් ඔන්න හඩ්ඩෝ වගේ එනවා ඉතින් මොනව කරන්න. ගණන් ගන්න එපා කට්ටිය හොඳේ. පිළියන්දල කිරින්දේ මම අම්පාරේ. මම තාත්තා පිළියන්දල අම්මා කිරින්දේ මම අම්පාරේ. කොහොමද අම්පාරේ වුනේ? කොහොමද ඒක කියලා. මම තාත්තා පිළියන්දල අම්මා කිරින්දේ මම අම්පාරේ. හොඳයි රිෂා කියලා දාලා තියෙනවා. බස් එකේ ඉන්නේ කියලා දාලා තියෙනවා තරු. සීතල පින්නේ ලස්සඳ එළියේ ගැයෙනා ගී සින්දු. අඩෝ මං කිරින්දේ අඩෝ අම්මා කිරින්දේද කියලා අහලා තියෙනවා. මේකද කරන්නේ කවි කියන අපේ පැත්තේ කියලා අහලා තියෙනවා. කිරින්ද කොහෙද තියෙන්නේ? ඔය අම්පාරේ කොහෙද රිෂා කියලා අහලා තියෙනවා. අයේෂා නදීෂ. ඔන්න ඔය අයේෂා තමයි, අයේෂා අම්පාරේ තමයි කිව්වේ. මට මතකයි එක දවසක් අම්පාර අම්පාරේ කිව්වා. පස්සේ කිව්වේ කොහෙද බලන්ගොඩද කොහෙද කියලා. මාරු කරානේ අපේ හාමුදුරුවෝ ප්‍රදේශනා කියලා දාලා තියෙනවා. ටක් ගාලා ටක් ගාලා මාරු කරා. මට මතක් වුණා අම්පාරේ කියලා දවසක් කිව්වා එක දවසක්. හොඳ මිහිඳුපුර. දන්නවද කියලා අහලා තියෙනවා. මම අම්පාරේ මෙහෙ බං. මහව, මහව. මම මහව. මංගලගම මිහිඳුපුර දන්නේ නැති කෙනෙක් නෑ අම්පාරේ කියලා. ඉෂාරා නංගිත් ඉන්නවා හායි කියලා. අනේ මං අම්පාරේ නෙමෙයි මං බලංගොඩ. මගේ යාළුවෙක් ඉන්නවා අම්පාරේ. මහව කවුද කියලා අහලා තියෙනවා. ගෙවුරු සයිබන් ගෙවුරු ස්ක්‍රීන් ඩබල් ටච් කරලා ලයික් එකක් දාලා සෙට් වෙනවා පොඩ්ඩක්. නයෝමි ඇවිල්ලා තියෙනවා හායි කියලා. නයෝමි කොහොමද ඉතින්? මොකද වෙන්නේ ඉතින් නයෝ? ෆ්‍රී වෙලාද කියලා අහලා තියෙනවා. ඔන්න තරු මගෙන් දැහුවේ තරු කවි ගියාද කියලා අඩේ කියලා දාලා තියෙනවා. ගෙවුරු සද්දෙක් ඉන්නවා. ඉතින් ඇයි ඔයා ලංකාවට ආවම එන්නකො බලංගොඩ කියලා දාලා තියෙනවා. බලංගොඩ, බලංගොඩ, බලන් අර ගොඩ, බලන් අර ගොඩ, බලන් අර ගොඩ, බලන් මේ ගොඩ, බලංගොඩ. බලංගොඩ රෙදි ගොඩක් තිබ්බත් බලංගොඩ. සීතල පින්නේ ලස්සඳ එළියේ ආවා ආයේ ගැයෙනා කී සින්දු. අයියා ඔයා මාතර එන්න. මාතරත් එන්න කියලා දැන් කොහෙද ගියේ කියලා හායි හායි කියලා ඔන්න ඇවිල්ලා තියෙනවා. W W P P W කොහොමද කට්ටිය කියලා තියෙනවා. TV ඇවිල්ලා තියෙනවා මේ පැත්තට. TV ආයිබෝන් TV තරු කියලා ඔයාගේ DP ඉන්නේ කවි. ඔයාද DP ඉන්නේ කියලා කවි ඉන්න. ඇයි යාලේ යන්නේ කියලා දාලා තියෙනවා. ඇයි යාලේ යන්නේ කියලා දාලා තියෙනවා. ගෙවරු ඉන්න ඉතින් කට්ටිය කොහොමද? මොකද වෙන්නේ? ඉතින් ලයික් එකක් දැම්ම නැති කට්ටිය ස්ක්‍රීන් එක ඩබල් ටච් කරලා ලයික් එකක් දාලා පොඩි සපෝට් එකක් දෙන්න ඉතින්. ලයික් එකක් දාලා. ටීවී කොහොමද කලාතුරකින් ආ මම නෙමෙයි මගේ එකක් දාන්නද කියලා අහලා තියෙනවා. ඔන්න මං නෙවෙයි කියලා දාලා තියෙනවා. සෝමන වංශ ස්වාමින් වහන්සේ මං නෙවෙයි කියලා දාලා තියෙනවා. ස්වාමීන් වහන්සේ තරු සින හා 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 කියලා දාලා තියෙනවා. ඔන්න.